අයිබෝවන් ජීවන ගෙත්තම වැඩසටහන අද දවසේදී ආරම්භ කරන්නට අපි සූදානම්. අද දවසේදී ජීවන ගෙත්තම වැඩසටහන තුළින් අපි ඔබට සාහිත්‍ය පිළිබඳව සහ මේ සාහිත්‍යයත් එක්ක බොහෝ දේවල් බැඳිලා තියෙනවා. ඉතින් ඒ කාරණයත් එක්ක බැඳිලා තියෙන බොහෝ දේවල් පිළිබඳව ඔබට අවබෝධය ලබා දෙන්න සූදානම් වෙනවා. සාමාන්‍යයෙන් මේ ග්‍රන්ථ රචනය ගත්තට පස්සේ නැත්නම් ලේඛන කලාව ගත්තට පස්සේ ගොඩක් විශේෂ තැනක් වර්තමානයේ තුලදී හිමි වෙලා තියෙනවා සහ අතීතයේ තුලදීත් හිමි වෙලා තිබ්බා. හැබැයි මේ ලේඛන කලාවට තරුණ පරම්පරාවේ දායකත්වයක් වර්තමානයේ තුලදී නැති වෙලා තියෙනවා. ඉතින් මේ කරුණු කාරණා පිළිබඳව බොහෝ දේ කතා බහ කරන්න අපි අද දවසේ ජීවන ගෙත්තම වැඩසටහන තුලින් සූදානම්. එහෙමනම් අපි මෙලෙස ආරම්භ කරන්නේ ජීවන ගෙත්තම. ජීවන ගෙත්තම වැඩසටහන තුලින් අපි අද දවසේදී කතා බහ කරන්න මේ ලේඛන කලාව පිළිබඳව කියවනේ. ඉතින් ලේඛන කලාව පිළිබඳව කතා කරන්නේ විශේෂ කෙනෙක් ඉන්නවා මේ සම්බන්ධයෙන් කතා බහ කරන්න. ඒ මීට වසර 30කට පමණ ප්‍රථමයෙන් අපේ රටේ කුරුරු යුද්ධයෙන් එහෙම නැත්නම් ත්‍රස්තවාදයෙන් වෙලාගෙන තිබ්බා. හැබැයි ඒ කාල බකවානුව තුළදී අපේ රටේ ශ්‍රී ලංකාවේ පොලිසියේ පොලිස්පති විදිහට කටයුතු කරපු එතුමා අද ඒ පොලිස් ජීවිතය පිළිබඳව කතා කරන්න නම් නෙමෙයි එතුමාව අපි මෙතෙන්ට අරගෙන ආවේ. ඔබ දන්නවා මෙහෙමත් කියද්දි කවුද මේ අද අපි මැදිරියට කැඳවාගෙන ඇවිල්ලා තියෙන්නේ කියලා. එතුමා අද වෙනකොට සම්මානලාභී ලේඛකයෙක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් එතුමා එක්ක තමයි අපි අද කතා කරන්නේ. මේ සම්මානලාභී ලේඛක වික්ටර් පෙරේරා මැතිතුමන් අපි එහෙම කිව්වට වරදක් නැතුව ඇති. අයිබෝවන් කියලා පිළිගන්න ඔබතුමන්. අයිබෝවන්. ඉතින් ජීවන ගෙත්තම වැඩසටහනෙන් ඔබේ ජීවිතයට වටිනාකමක් එකතු කරන්න මේ කතා බහෙන් අපිට පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි දැන් මෙතුමා වර්තමානයේ වෙද්දී රාජ්‍ය සම්මානලාභී ලේඛකයෙක් බවට පත් වෙලා තියෙනවා. හැබැයි මෙතුමන්ගේ ඉතිහාසය ගත්තට පස්සේ ලංකාවේ හිටපු හොඳම පොලිස්පතිවරයෙක් විදිහට කටයුතු කරලා තියෙනවා. ඉතින් ඒත් නිකන් නෙමෙයි අපේ රටේ ත්‍රස්තවාදයෙන් කුරිරු ත්‍රස්තවාදයෙන් වෙලාගෙන තිබුණු ඒ කාල වකවානුවේදී ඉතින් කතා කරන්නට බොහෝ කරුණු කාරණා තිබෙනවා. මැතිතුමනි අපි යන් ඔබතුමාගේ පුංචි කාලෙට මේ මතකය අරගෙන පුංචි කාලේ ඔබතුමාගේ වටපිටාව කොහොමද තිබ්බේ කියලා අපි කතා කරමු. සහිත ඔකේ මෙතෙන් කතා කරන්න කැමතියි මගේ ගම ගැන. මම හොරණ උපන්න කෙනෙක්. හොරණින් හොරණ ප්‍රදේශයේ අයිති හල්තොට කියන මේ බොහොම පිටිසර බල ගමක මම උපන්නේ. මගේ පියා මං පුංචි කාලේ නැති වුණා අනතුරකින්. ඊට පස්සේ මගේ අම්මා මාත් එක්ක 4 දෙනෙක් ඉන්නවා. වැඩිමල් සහෝදරියක් සහෝදර දෙන්නෙක් සහ බාල සහෝදරියක්. ඉතින් අපි තාත්තට කරලා පස්සේ ගොඩක් අසරණ වුණා. නමුත් අම්මා අපේ අම්මගේ තිබිච්ච මම ඇත්තටම දිරිය බාතාවක්. අම්මගේ උත්සාහය නිසාත් කිට්ටුම ඥාතීන්ගේ තිබිච්ච සහයෝගය නිසාත් ඉතින් අපි ඉගෙන ගන්න අපේ තියෙන ඉඩ ගන්න ඒගොල්ලෝ අපිට ඉගෙනුවා. ඉතින් ගම මගේ සුන්දරයි. හොරණ පළාතම සුන්දර පළාත. ඒ ගමේ අද්දකින් ගොඩක් තියෙනවා. ඉතින් ගමේ හැදිලා පුංචි කාලේ මම අලබුල්ල මහාවිද්‍යාලයට ගුංගු මහාවිද්‍යාලයට ගිහිල්ලා එතනින් පස්සේ උසස් පෙළ හදාරන්න මම ඉන්නේ විද්‍යාරත්න විශ්වවිද්‍යාලයට. මොකද ඒ කාලේ තිබිච්ච හොඳම පාසල මම 1978 දී සරසවි වරන් ලබා ගන්නවා. මම ඇතුළේ ඉන්නේ කොළඹ විශ්වවිද්‍යාලයට ආර්ථික විද්‍යාවේ වෙන විශේෂ උපාධියක් මම කරන්නේ. ඉතින් ඊට පස්සේ මම කෙටි කාලයක් මහා භාණ්ඩගාරේ වැඩ කළා. ඒ අතරතුරදී මට වුමනාකම තිබුණා. මම ගොඩක් ක්‍රීඩාවලට සම්බන්ධ වුණා. පොලිසියට බැඳින්න නැත්නම් පරිපාලන සේවයට යන්න. ඉතින් ඒ දෙකට මම ඉල්ලුම් කළා. පස්සේ මගේ වැඩි කැමැත්ත තිබුණේ පොලිසියට එන්න. සම පොලිසියට බැඳුණා 1974 දී. බැඳිලා අවුරුදු 35ක් මම සේවය කළා. බොහෝ දුෂ්කර පළාත්වල. මගේ සේවා කාලය ආරම්භ වෙන්නේ වවුනියාවේ. ඊට
ඊට පස්සේ මන්නාරම ඒ ආදී වශයෙන් බිලිපිටිය මොන්රාගල පොළොන්නරුව අනුරාධපුර ඒ වගේ ඈත පළාත්වල වැඩ කරලා ස්පී කෙනෙක් වැඩ කරලා ස්පී කෙනෙක් වුණා මම කෑගල්ලට ආවට පස්සේ ඊට පස්සේ මම පොළොන්නරුවේ කිටි කාලයක් වැඩ කරලා 1984 දී මම යනවා මේ 84 වෙනකොට මම යනවා මඩකලපුව කොට්ටාසේ බාරේ. ඒක විශාල කොට්ටාසයක් ඒක. ඒ කියන්නේ මෙහෙන් යාල පැත්තෙන් පටන් ගත්තාම යාලේ සීකලාවෙන් පටන් ගත්තාම අපි යනවා වාකරේටත් එහාට. සම්පූර්ණ කොට්ටාසයක් ඉදි මූල්දරට ගත්තේ. මට ඒ කාලේ වෙනකොට තමයි මේ LTT ත්‍රස්තවාදයේ LTT කියන්න බෑ. නමුත් ඊළම් කොටි ත්‍රස්තවාදයේ ඊළම් ත්‍රස්තවාදයේ කණ්ඩායම් කීපයක් එකතු වෙලා ආරම්භ කරපු කාලේ. ඉතින් නමුත් අපි සෑහෙන තරම් හොඳට පාලනය කළා. මට ඒ සම්බන්ධව විශේෂ උසස් වීම ලැබුණා. කොහමද ඒ කාල වකවානුවෙන් පස්සේ මම මේ විවිධ පළාත්වල වැඩ කළා. තංගල්ල දුෂ්කර පළාත් ඇත්තරම සජිත් අද වගේ නෙමෙයි. මට අවුරුදු 18ක් ගියා මගේ ගමට එන්න. ගම කියන්නේ කළුතර. කළුතර කොට්ටාසයට මාව ගෙන්නුවේ 89 කලබල තිබිච්ච නිසා. ගෙන්නුවේ ඉතින් කොහොම වුණත් දෙපැත්තම තරුණගේ ජීවිත ආරක්ෂා කළා. අපේ නිලධාරීන්ගිත් ආරක්ෂා කළා. සමාජයේ තිබිච්ච සිවිල් පරිපාලනයේ යථා තත්ත්වයට ගේන්න පුළුවන් විදිහට අපි කටයුතු කළා. ඉතින් දෙපැත්තම ගමේ නිසා මට මේ දෙපැත්තම සමබර කරන්න ගොඩක් පුළුවන් වුණා. සමාජ දෙපාර්තමේන්තුව එහෙම හිතලා මම ගෙන්නවත් දන්නේ නැහැ. නමුත් ඒකත් එක මට හිතෙන හැටියට අපිට පසු කාලේ දැන් හිතෙන අපි මෙහෙම කටයුතු වල ලැබිච්ච එක හොඳයි කියලා. මොකද ගොඩක් අය අපිට බේර ගන්න පුළුවන් වුණා. ඉතින් ඊට පස්සේ මම අමාරු ගමනක් ආවේ. පොලිසිය ගාව ගොඩක් අභියෝග. ඊට පස්සේ මම නියෝජ්‍ය පොලිස්පති වෙනවා. ආරක්ෂක දෙන්නේ ප්‍රභු ආරක්ෂාව චන්ද්‍රිකා බණ්ඩාරනායක මෙතිණියගේ ආරක්ෂාව බාරෝ හිටිය ටික කාලයක්. එතනින් පස්සේ මම අහු වෙනවා බෝම්බෙට නගර සභාවේ. ඒ බෝම්බේ මම තුවාල වෙනවා මට. මම හිටියේ ළඟ එතන කාලේ ගානේ. ඉතින් තවමත් තියෙන මගේ මේ නහය ඇතුළේ එක මේකක් බෝලයක්. තවත් තියෙන කොටස් කීපයක් ඇඟේ. ඉතින් එහෙම ඇවිල්ලා ඊට පස්සේ මම මූලස්ථානට ආවා අවුරුදු 5කට පස්සේ එතන. බොහොම 2016 යුද්ධයේ මාවිල් ආරු සටන ආරම්භ කරන 2006 ආරම්භ කරනකොට මාව පත් කළා. ආරම්භ කරනත් එක්ක මාව පත් කළා පොලිස්පති විදියට. වෙලුක අභියෝගයක්. අපි පොලිසිය සූදානම් වෙලා තිබුණේ ඒ කාලේ මේ සාමාන්‍යයෙන් රටේ නීති හා සාමය ආරක්ෂා කිරීම ඒ කටයුතු සම්බන්ධව. ඉතින් අපි මේ වගේ භයානක යුද්ධකදී ත්‍රිවිධ හමුදා යුද්ධ කරද්දී අපිට ලොකු කාර්යභාරයක් තිබුණා. ඒ කියන්නේ සිවිල් ජනතාවගේ ආරක්ෂාව මොකද නිදහස් කරන පළාත්වලට දැන් හමුදා විසින් නිදහස් කරගත්තාම යම් පළාතක් ඒ පළාතේ නැවතත් සිවිල් පරිපාලනය ස්ථාපිත කරන්න ඕනේ. ඒකට ගොඩක් කල් දෙන්නේ අපිට. මොකද හමුදාව පළාතක් නිදහස් කරගත්තාම ආරක්ෂක මණ්ඩලයේදීම කියනවා මේ පළාත අපිට බාර ගන්න කියලා පොලිසියට. ඉතින් එතකොට අපි ගුණනැගිලි හොයන්න ඕනේ. ඒකට අවශ්‍ය නිලධාරී සංඛ්‍යාව හොයන්න ඕනේ. ඒගොල්ලන්ගේ ආරක්ෂාව ගැන හොයන්න ඕනේ. ඒකට බඩු මුට්ටු හොයන්න ඕනේ. ඉතින් එතකොට අපි පුරුදු වෙලා හිටියේ මේ සාමාන්‍යයෙන් රාජකාරී වලට අවශ්‍ය ප්‍රමාණය තමයි බඳව ගන්න. නමුත් මේ තත්ත්වයට අපිට ඒක විශාල ප්‍රමාණයක් වැඩි කරන්න සිද්ධ වුණා. එතකොට අපි කල්පනා කරලා මේ අපේ බඳවා ගැනීමේ ක්‍රියාපටිපාටිය විමධ්‍යගත කළා. කොළඹට ගෙනහල්ලා සම්මුඛ පරීක්ෂණ පවත්වන අපි කරපු බඳවා ගැනීම අපි කළා ප්‍රාදේශීය මට්ටමට ගිහිල්ලා. හැබැයි සුසුකම් වල වෙනසක් කළේ නෑ අපි. ඒ සුසුකම් නමුත් අපි ගියා අපි අපේක්ෂකයන්ගේ කියන්නේ ඉල්ලුම්කරුවන්ගේ
පලාතට ගිහිල්ලා ඉතින් පාසල් වල අපි අර විදියටම සම්මුඛ පවත්තලා අපි බඳවා ගත්තා. විවේකවත් බඳවා ගැනීම. ඒ බඳවා ගැනීමෙන් පස්සේ මතුවෙච්ච ප්‍රශ්න තමයි මෙච්චර විශාල තුගයක් කොහොමද අපි පුහුණු කරන්නේ කියලා. ඒතර පුහුණු පාට ශාලා අපි පාට පොලිස් අභ්‍යාස විද්‍යාලය අපි බිහි කළා. ඊට පස්සේ ප්‍රශ්නයක් වුණේ ඒකට අවශ්‍ය පුහුණු කරන්න පුහුණු වෙච්ච පුහුණුකරුවෝ නැහැ. එතකොට මේ පුහුණුකරුවන්ගේ ප්‍රශ්නයක් මතුවුණා. ඒ අතරතුරදී අපි හිතුවා අපි දැක්ක ප්‍රශ්නයක් තමයි අපිට මේ අත්තරමුට ගන්න උදවිය සැකකාරයෙක්ම ප්‍රශ්න කරන්න විදියක් නැහැ. මොකද එතකොට LTT සංවිධානයේ ඔක්කොම දෙමළ පොලිස්ලාරිගේ විශාල සංඛ්‍යාවක් ඝාතනය කළා. සමහරු බයේ පැනලා ගියා. බයේ පොලිසිය අයින් වුණා. ඉතින් ප්‍රශ්නයක් මතුවුණා මේ අපිට ප්‍රශ්න කිරීම ඉන්ටරොගේට් කරන්න අමාරු ප්‍රශ්නයක් වුණා. ඒ නිසා දෙමළ අපේ නිලධාරීන්ට දෙමළ උගන්වන්න සිද්ධ වුණා. ඒ වගේම ද්‍රවිඩ කැමති උදවිය අපි බඳවා ගත්තා. මේවා විදියට ටිකක් අභියෝගාත්මක කාලයක් ගත වුණේ. නමුත් මේ කාලවකවානුවේදී මෙතුමනි මේ දැන් ලොකුම අභියෝගය මොකක්ද? දැන් ඔබතුමාගේ වසර 35ක් පමණ මේ කාලවකවානුව තුල ගත්තට පස්සේ මේ පොලිස් සේවයේ නියුතු වෙලා ඒ ලොකුම අභියෝග මොනවද ඔබතුමාට මතක තියෙන විදිහට මේ කාලවකවානුවේදී ආපු? ගොඩක් අභියෝග තියෙනවා. ඒත් සාමාන්‍ය පොලිස්ලාරියෙකුට ගොඩක් අභියෝග එනවා. ඒවා බාර ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේ මේවා බොහොම සමබර විදියට පවත්වා ගන්නත් ඕනේ. ඉතින් එහෙම ගත්තාම මම කිව්ව කරුණු එකක් 1977 ඇති වුණා සිංහල දෙමළ කෝලාහලේ මම හිටියේ පළාතේ වවුනියාවේ. ඉතින් ඒකෙදි ගාරින් සිංහල උදවියගේ ආරක්ෂාවත් දෙමළ උදවියට හිරිහැර නොවෙන්නත් අපි බොහොම සම්බර විදියට කටයුතු කළා. ඒක දුරදිග යන්නේ නැති වෙන්න අපි පාලනය කරගත්තා. ඒතර මම හිටියේ වවුනියාව සහ මන්නාර. ඊළඟට එනවා 83 කළු ජූලිය. ඉතින් හැබැයි ඉතින්දී අපි පොලිස්දාරින් විදියට අපි දෙමළ මිනිසුන්ව ආරක්ෂා කළා. සමහර ප්‍රශ්න තිබුණා අපිට. හැබැයි අපි කල්පනා අපි හිටියේ බැඳිච්ච රාජකාරියක් මොකද කඩසාප්පු වල ගොඩක් හිටියා කෑගල් නගරේ. ඉතින් ඒ කාලේ තවත් සහකාර ප්‍රතිකරු දෙන්නෙක් හිටියා. ඉතින් අපි එකතු වෙලා අපි කතා කරගෙන අපි කළා පුළුවන් තරමටම මේ මිනිස්සුගේ ජීවිත ආරක්ෂා කළා. දේපල සෑහෙන ආරක්ෂා කළා. එහෙම කළා ඒක එක අභියෝගයක් අපි ඒක ජයගත්තා. ඊළඟ තමයි මම කිව්වේ දැන් 89 යුගයක් එනවා. මාව ගමට දැම්ම කාලේ. ඉතින් ඒකෙදිත් මට සිද්ධ වුණා මං අපේ අම්මා මට කිව්වා මේ කොයි විදියට හරි මේ මිනිස්සුන්ගේ ජීවිත පරිස්සම් කරන්න මේ නියෝග ක්‍රියාත්මක කරන්න ඉස්සෙල්ලා දෙපාරක් හිතන්න ඒ ගැන කියලා. ඉතින් ඒ නිසා මම ඒක තමයි අපිට තිබිච්ච මේ අම්මගේ තිබිච්ච ලොකුම මේ ආදර්ශයේ උපදේශය. ඉතින් අපි ඒ තරුණ උදවියත් බේරගෙන පුළුවන් තරම් රජයේ නීති රීති ක්‍රියාත්මක කරලා ඒ තත්ත්වය පාලනය කරන්න කටයුතු කළා. ඉතින් ඒක නිසා අපි එක ලොකු විශාල අභියෝගයක්. ඊළඟට ඉතින් මේ 1906 ආරම්භ කරපු කාලවකවානුව ලොකුම අභියෝගයක්. ඉතින් ඒක කළා. ඊට පස්සේ මම කිටි කාලයක් උතුරේ ආණ්ඩුකාරකම කළා. හැබැයි ජීවිතේ මගේ පොලිස් 35 අවුරුද්දක් 35 වෙනි මේ කාල පරිච්ඡේදය තුල ඒ කාලවකවානුවේ ගොඩක් අභියෝග වලට මුහුණ දුන්නා. සමහර ඒවා මට බලපෑමක් වුණේ නැහැ දේශපාලන වශයෙන්. මොකද මගේ ප්‍රතිපත්තියක් තිබුණා බලපෑමක් වෙන්න ඉස්සෙල්ලා එහෙම බලපෑමක් නොවන විදිහට පරිසරය හදාගන්න. ඉතින් තව බොහෝ කරුණු කාරණා තියෙනවා මෙතුමන් සමග සාකච්ඡා කරන්න අපිට සිද්ධ වෙනවා කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව තවත් බොහෝ දේවල් දැන් මෙතුමගේ ජීවිතයේ පුංචි කාලේ ඉඳන් මෙතුමා ආපු ගමන් මග ඇත්තටම මේක මේ හෝරාවක කාලයක් තුලදී පැයක කාලයක් තුලදී කතා බහ කරන්න පුළුවන් දේවල් ටිකක් නෙමෙයි මෙතුමගේ ජීවිතයේ තියෙන. ඉතින් අපි තාමත් කෙටි කරලා තමයි මේ වෙලාව තියෙන විදිහට මොකද තව බොහෝ කරුණු කාරණා කතා කරන්න තියෙන නිසා අපි මේ සාකච්ඡාව මේ විදිහට සිද්ධ කරන්නේ.
කෙටි විරාමයක් ලබා ගන්නවා. ඉන් අනතුරුව තවත් බොහෝ කරුණු කාරණා ජීවන ගෙත්තම වැඩසටහන තුළින් කතා බහ කරමු. හොඳයි, නැවතත් ජීවන ගෙත්තම වැඩසටහන සමගින් ඔබ සම්බන්ධ වෙන්නේ. අපි අද දවසේදී හිටපු පොලිස්පති ඒ වගේම රාජ්‍ය සම්මානලාභී ලේකක වික්ටර් පෙරේරා මෙතුමත් සමගින් කතා බහ කරන්නේ. දැන් මෙතුමගේ පුංචි කාලේ ඉඳන් මෙතුමගේ ජීවිතයේ මෙතුමගේ රාජකාරී දිවිය තුළදී මෙතුමා මුහුණ දුන්නු අභියෝග මොනවද කියන කාරණේ අපි සාකච්ඡා කළා. ඉතින් අර ජාතික වීරයෝ විදිහට හඳුන්වන්න පුළුවන් පිරිසක් වර්තමානයේ තුල ජීවත් වෙනවද? මෙතුමානනුත් ඒ කොටසට අයත්. ඉතින් ඒක නිසාමයි අපි මෙතුමන් වද දවසේදී සම්බන්ධ කරගත්තේ මේ විදිහට. මෙතුමනි, ඔබතුමා ලේඛන කලාවට පිවිසෙනවා. ඒ පිවිසෙන්නේ කොයි කාල වකවානුව තුලදීද? ඇයි ලේඛන කලාවට පිවිසෙන්න හේතුව? මෙන්න මේ කාරණා ගැන කතා කරමු. සජිත්, තව හොඳ ප්‍රශ්නයක්. අපි පුංචි කාලේ ඉඳලා කියවන පුරුදුලා හිටියේ. මම කොළඹ රැකියාව කරන කාලේ ඉතින් කැම වෙලාවේදී කොටුවට බැස්සහම ඔය පේමන්ට් එක දිගේ ගිහිල්ලා පරණ පොත් වරන් යනවා. ඒකට මේ පුංචි පොත් තියෙනවා. මට හිතුවා කවදා හරි අනාගතයේදී මේක වැදගත් වෙයි කියලා. ඔය පරණ කෝලම් පොත්, පරණ පොත් තියෙන පුංචි පොත්. සමහර වෙලාවට ලේඛකෙකුත් නෑ ඒ වගේ හොඳ පොත් තියෙනවා. පරණ පොත් ඔය පේමන්ට් එක දිගේ යනකොට හම්බ වෙනවා. පොත් ගොඩ ගහලා තියෙන පරණ පොත්. ඉතින් පොත් එකතු කරන්නයි කියවන්න මගේ ලොකු ආසාවක් තිබුණා. ඉතින් මම කියුවා. පොලිසියෙත් පඩියෙන් ඉතින් පොඩි පඩියක් අපිට ඒ කාලේ හම්බ වුණේ. පඩියෙන් ඉතින් මම පෞද්ගලික වුණා පස්සේ කාලෙකදී. ඒත් මම පොතක් ගන්න හැම පඩියෙම මම පොතක් ගත්තා. නවකතා පොත් නෙවෙයි, ඇත්තටම මම ගත්තේ ගොඩක් එක විවිධ විෂයන් තියෙනවානේ. මොකද අද වගේ අපිට මේ ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා මොනවද ගන්න බෑනේ. අපි කියවලම ගන්න ඕනේ. ඉතින් ඒ නිසා මම පොත් අරන් කියෙව්වා. ඉතින් මගේ පොලිසිය ජීවිතේටත් ඒක ගොඩක් බලපෑවා. මගේ දරුවන්ටත් ඒක තිබුණා. මොකද මම දරුවෝ 4 දෙනෙක් ඉන්නවා. ඉතින් ඒක දෙන්නෙක් පුතු දෙන්නෙක් ඉන්නවා ආනන්දෙට ගියේ. එක්කෙනෙක් පරිපාලන සේවයේ පොලිස් කොමිෂන් වැඩ කරනවා. අනිත් පුතා වෛද්‍යවරයෙක්, වඩේ වෛද්‍යවරයෙක්. එක දුවෙක් ඉන්නවා ඕස්ට්‍රේලියාවේ, අනිත් දුව අපිත් එක්ක මෙහෙ ඉන්නවා. කොයි විවාහකයි. දැන් මට මුණුබුරු මිනිපිට ඉන්නවා 9 දෙනෙක්. මම හිතන්නේ මේ පැත්ත ගත්තත් මම ගොඩක් සාර්ථකයි. ඉතින් මගේ දරුවනුත් කියවන්න කැමතියි. ඒගොල්ලොත් කියන්නේ තාත්තා එච්චර කියවල ඇයි පොතක් ලියන්නේ නැත්තේ කියලා. ඒක මට හම්බ වුණා අපේ සමුගත් පුතා වැදගත් අපිට අමතක කරන්න බැරි විද්වතෙක් මහාචාර්ය කාලෝ පොන්සේකා මෙතුමා. එතුමා මට හම්බෙච්ච වෙලාවක කිව්වා මේ ඇයි ඔය ලියන්නේ නැත්තේ කියලා. ඔයා කතා කරනකොට අර මම තේරෙනවා කියලා හිතෙනවා. ඔයා ලියන්න කියලා. ඉතින් මම කල්පනා කළා ඊට පස්සේ ලියන්න ඕනේ කියලා. ඒක තමයි ඇත්තටම මම පොළඹවන්න හිතෙච්ච පළවෙනි කරුණ. මම පොතක් ලිව්වා. ඒ පොත ලිව්වේ ආපදා සහ ආපදා කලමන. අපි පොත පෙන්නමු. අපි ඔබට පුළුවන් රූපරාම ඔස්සේ දකින්න. මේ තියෙන්නේ මෙතුමන්ගේ පළවෙනි පොත මේ විදිහට ආපදා සහ ආපදා කළමනාකරණය පිළිබඳව මෙතුමන් ලියපු පළවෙනි පොත තමයි මේ විදිහට ඔබට දකින්න අවස්ථාව ලැබෙන්නේ. හොඳයි. ඉතින් මේ පොත් සම්බන්ධයෙන්, මේ පොත්වල තියෙන අන්තර්ගතය සම්බන්ධයෙන් අපි ඉදිරියට කතා කරනවා. හොඳයි. අපි ඔබතුමා අපි කතා කරගෙන ගිය අවස්ථාව. එතකොට එතුමා එහෙම කිව්වා. මගේ ලොකක් අලුත් මතකයක් තිබුණේ මේ ආපදා සහ ආපදා කළමනාකරණය. මොකද මම පොලිස්පති වෙන්න ඉස්සෙල්ලා ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කාලෙදී මට අවස්ථා 2-3ක් හම්බ වුණා මේ විෂය සම්බන්ධව. මලේසියාවෙත් ඇමරිකාවෙත් ඇමරිකාවේ දෙපාරක් මම ගියා. මලේසියාවෙත් කළා ඒගොල්ලන්ගේ ආයතනයක මේ විෂය සම්බන්ධව. ඉතින් ඒ නිසා මට ලොකු දැනීමක් තිබුණා මේ විෂය සම්බන්ධව. අනිත් එක්ක සජිත් මේ පොත ගැන අපි කතා කරනකොට කියමු. ඒක නිසා මම ඉක්මනට මේ පොත ආරම්භ කළා. මේ පොතෙන් ඊට පස්සේ
ආපහු ආයි කාලෝ පොන්සේක මහත්මයා මේ පොත බලලක හොඳ පොතක්. ඔයා නවකතාවකුත් ලියන්න කියලා. ඉතින් මම තිබිච්ච අත්දැකීම් තියලා පොලිස් නිලධාරියෙකුට අත්දැකීම් ගොඩක් තියෙනවා. ඉතින් පරණ අත්දැකීම මගේ තිබුණා හිතේ. ඒක අරගෙන මම ලිව්වා අක්වැස්ස කියලා පොතක්. ඉතින් මේ විදිහට තමයි ලේඛන කලාවට මම එන්නේ. ඉතින් මම හිතන්නේ දැන් ප්‍රවීණ ලේඛකයෙක් එක්ක අපිට සම්බන්ධයක් ගන්න බෑ. මොකද අපි සම්මානවල පොත් ලිව්ව නෙමෙයි. අපි ලිව්වේ මගේ සතුටට මම ලිව්වේ මම හිතුවා මම දන්න දෙයක් මේ ජීවිතයෙන් සමුගන්න ඉස්සෙල්ලා ලියලා තියන්න ඕන කියලා. කාට හරි ප්‍රයෝජනයක් වෙයි කියලා. ඒ නිසා පොත් ලියන්න පටන් ගත්තා. ඊට පස්සේ ඉතින් දැන් මම පොත් 8ක් 9ක් අපි ඒ පිළිබඳව කතා කරමු. හැබැයි අර තමන්ගේ අත්දැකීම් කොලයකට එකතු කරන්න පුළුවන්කම ලැබුණා. හැබැයි මෙතුම කවදාවත් හිතුවේ නැහැ අර සම්මාන බලාපොරොත්තුවෙන් පොත් ලියපු කෙනෙක් නෙමෙයි, ලේඛකෙක් නෙමෙයි මෙතුම. හැබැයි අවසානයේදී මෙතුමගේ පොත්වලට වටිනාකමක් ලබා දෙන්න පුළුවන්කම ලැබුණා. ඒ වටිනාකමට හිමි රාජ්‍ය සම්මානයෙන් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒ සම්මාන මොනවද කියන කාරණාවත් අපි ඉදිරියට කතා කරමු. එතකොට මේ පොත් 8ක් ඔබතුමා රචනා කරලා තියෙනවා. මේ ග්‍රන්ථයන් 8 මොකක්ද කියන කාරණා අපි පැහැදිලි කරමු. මම මුලින්ම ලියපු පොත ආපදා සාපදා ගන්නයි. ඊට පස්සේ මම අක්වැස්ස කියලා පොතක් ලිව්වා. ඊට පස්සේ ආපහු ලිව්වා මම පොතක් සංක්‍රාන්තිය කියලා. ඊට පස්සේ මම ලිව්වා ශාස්ත්‍රීය පොතක් පොලිස් ඉතිහාසය ප්‍රජා පොලිස් සේවය මට හම්බුණා. ඒකට සම්මානයක්. ඊට පස්සේ මම ආපහු ලිව්වා විමර්ශන ඉලක්ක සපත්තු කරන නවකතාව. ඒකෙන් පස්සේ මම ලිව්වා කළුතර දිසාව කියලා ලොකු පොතක්. රාජ්‍ය සම්මානය ලැබුණා. රාජ්‍ය සම්මානයක් හම්බුණා ඒකට. ඊට අනතුරු මම ආපහු ලිව්වා මහා කාරුණිකයෝ කියලා අපේ බුදුහාමුදුරන්ගේ මහා කරුණා සම්බන්ධ පොතක්. ඒකෙන් පස්සේ දැන් මම පොතක් ලියලා අවසන් කරලා තියෙන්නේ මුද්‍රණයට යන්න ඔන්න වෙන්න තියෙන්නේ ගැමි සංස්කෘතිය සම්බන්ධව. ඒකත් ලොකු පොතක්. දැන් වෙනකොට ඉතින් ඒ කළුතර දිස්ත්‍රික්ක උපන්න නිසා මට ලොකු ගෞරවයක් තියෙන අපේ දිස්ත්‍රික්කය ගැන. තමන්ගේ රට, තමන් උපන්න ගම, තමන් ඉගෙනගත්ත පාසල ඉතින් මිනිස්සුන් අමතක කරන්න බෑ. මොකද ජීවිතයත් එක්ක ගොඩක් බද්ධ වෙලා තියෙන්නේ මේවා. ඒ නිසා මම ඉස්සරහට සමස්ත ප්‍රජාවටම බලපාන කරුණු සම්බන්ධව අපි ලියන්න බලාපොරොත්තු තියෙනවා. නමුත් කළුතර දිස්ත්‍රික්කේ මට ගොඩාක් ඕනකම තිබුණා. මොකද මගේ දිස්ත්‍රික්කේ මම දකින්නේ බොහොම ප්‍රෞඩ දිස්ත්‍රික්කයක් විදිහට. ඉතින් මම ඒක ලියන්න ගියාමත් මට ඒක ඔප්පු වුණා. ඒ නිසා ගැමි සංස්කෘතිය ලිව්වෙත් ගොඩාක් පරිශන කළේ සමුහ සාකච්ඡා පැවැත්වුවේ කළුතර දිස්ත්‍රික්කයේ ආශ්‍රයම. ඒ නිසා ඒක කළුතර දිසාවේ ගැමි සංස්කෘතිය විදිහට තමයි තව මාසෙකින් විතර පිළි දක්වනවා. හොඳයි. ඉතින් අපිට ඒ ග්‍රන්ථය පිළිබඳවත් බොහෝ තොරතුරු කතා කරන්න පුළුවන්කම ලැබෙයි ඉදිරි වැඩසටහන්වලදී. ආපදා සහ ආපදා කළමනාකරණය ඔබතුමන්ගේ පළවෙනි කෘතිය. මේ සම්බන්ධයෙන් අපි කතා කරමු. මොනවද අන්තර්ගතය? අපිට ඍජුව බලපාන පොලිස් දෙපාර්තමේන්තුවට ඉතාම ඍජු බලපෑමක් කරන විෂයක් ඕක. දැන් අපේ සජිත් පොලිස් දෙපාර්තමේන්තුවේ එක මූලික අරමුණක් තමයි මිනිස්සුන්ගේ ජීවිත සහ දේපල ආරක්ෂා කිරීම. ඒතර ආපදාවක් කියන්නේ ඒකට හානි කරන දෙයක්. ඒක දේපල එහෙම නැත්නම් ජීවිත එහෙම නැත්නම් දෙකම. දැන් 2004 සුනාමිය හොඳ උදාහරණයක්. අපිට සියල්ල නැති වුණා. මුදු කරේ. දැන් ආපදාවක් කියන එක ආපදාව සහ ආපදා කළමනාකරණය කියන එක ලෝකේ විශ්වවිද්‍යාලවල ගොඩාක් පළල්ව විග්‍රහ කරන ඉතා පළල්ව කටයුතු කරන ඒ සම්බන්ධ වෙනම විද්‍යාවක් විදිහට හදාරන දෙයක්. ඉතින් ඒ ආපදා අපි කොටස් ඉස්සර බෙදුවේ කොටස් දෙකක්. ඒ කියන්නේ ස්වභාවික ආපදා natural disaster, ඊළඟට man made කියලා මිනිසා විසින් කරලා ඊට පස්සේ නමුත් ඊට පස්සේ කාලෙකදී එකතු වුණා ඔකට මිනිසා විසින් හැදුවේ නැති වුණාට මිනිසාගේ අත්තරදි නිසා අනතුරක් ගුවන් අනතුරක් වෙන්න පුළුවන්. ඒක පයිලට්ගේ ගත තීරණයක් වැරදි තීරණයක් උඩ. එහෙම නැත්නම් අපි කියමු ටවර් එකකින් දෙන වැරදි සංඥාවක් නිසා දුම්රිය අනතුරක් වෙන්න පුළුවන්.
ඒවා හිතාමතා කරනව නෙමෙයි. නමුත් ඒවා එක්කෝ ටෙක්නිකල් එහෙම නැත්නම් කාර්මික දෝෂ එහෙම නැත්නම් මානසික වශයෙන් ඇති වෙන මේ වැරදි තීන්දුව ටිකට. ඉතින් මේ නිසා කොටස් 3කට බෙදෙනවා. ඉතින් මම ඔය පොතේ මගේ කොටස් 3 ගැනම විග්‍රහ කරලා තියෙනවා. ඒ කියන්නේ ස්වභාවික ආපදා කියන්නේ මොනවද කියලා. ලෝක වෙච්ච දේවල් සහ ලංකාවේ වෙන්න පුළුවන් දේවල්. ඉතින් එතකොට මට ගොඩාක් 2004 සිද්ධ වෙච්ච සුනාමිය ගැන ඉතින් මගේ අත්දැකීම් තුන අපි ගියා. ඒ සම්බන්ධව අපි කටයුතු කළා. ඉතින් මට හිතුණා ඒකත් පරිඹීමක් වුණා මේ සුනාමියක් කිව්වම අපිට ඒ 2004 වෙනකොට අපේ ජනතාවට අලුත් අත්දැකීමක්. නමුත් ඔක සුනාමිය කියන එක ඇත්තටම ජපානයේ ආපු වචනයක් ඕක. ඒකට හේතුව මේ ජපාන් දීවරය වරායෙන් පිට වෙලා යනකොට මොහොතේදී කිසිම සද්දයක් නැහැ. කිසිම හොයාගැනීමක් කරන්න බැරි වුණා මේ. නමුත් ආපහු ඒගොල්ලෝ එනකොට ඒගොල්ලන්ගේ වරායයි ඒගොල්ලන්ගේ තිබිච්ච බෝට්ටු වරම ඉතුරු වෙච්ච අනිත් ඔක්කොම නැති වෙලා. ඉතින් ඒකෙන් තමයි පටන් ගත්තේ. මොකද දැන් ඔය සුනාමියක් ඇති වෙන්න බලපාන එක ස්වභාවික අපදාවක් මේ අපේ භූ තලයේ තැටි ගානකට කැඩලා තියෙන්නේ. ඔකට අපි කියන වෙග්ඩර් කල්පිතය කියලා ජියෝග්‍රැෆි වලදී ජියොලොජි ඒ වෙග්ඩර් කල්පිතය හැටියට ඒ කාලේ තිබුණා තියෙන්නේ අපි ඔක්කොම එක සමාන භූස්කන්ධයක්. මේ භූස්කන්ධය කැඩලා තියෙනවා. සයිත්‍ය වෙලාවක සිටිය වරන් කැලි වලට කපලා එකතු කරොත් මට එකතු කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති උතුරු ඇමරිකාව දකුණු ඇමරිකාව අතර තියෙන හිස්තැන පුරවන්න පුළුවන් අප්‍රිකාවේ තියෙන අර රවුම් වෙච්ච හැඩේ. මේ විදිහට මේ ඔක්කොම එකහව කරලා ගන්න පුළුවන්. ඉතින් වෙග්න කියන්නේ මේව කාලයක් තිස්සේම ප්ලාවිත වුණා. ඒ ප්ලාවිත වෙන්න හේතුව අපේ පෘථිවි ගෝලයේ අර සියල් සීමා කියලා ස්තර දෙකක් තියෙනවා. එකක් උඩ එකක් පා වෙනවා. මේ අපිට නොපෙවුනාට මේ ප්ලේට්ස් එහෙම නැත්නම් භූතල භූතැටි මේවා පා වෙනවා යම් විදිහකට. ඉතින් සමහර ඒවා තිරස්ව මෙහෙම ඉස්සරහට යනවා. සමහර ඒවා මේ පැත්තට යනවා. එකට එකිනෙක ගැටීමක් වෙනවා. එතකොට සාමාන්‍යයෙන් විද්‍යාඥයන් පිළිගැනීම තමයි සාගරවල භූතැටි ගොඩක් බරයි. පොළොව පෘථිවියට සම්බන්ධ භූතල ගොඩක් බරෙන් අඩුයි අරියට වඩා. ඒ නිසා මෙහෙම විශාල ගැටුමක් ඇති වුණොත් එක භූතලයක් උඩින් අනිත් භූතලේ යනවා. දැන් එහෙම තමයි ගොඩක් උනේ අපි භූතල. ඉතින් ගොඩක් කැඩිලා තියෙන භූතල ඊට පස්සෙත් දැන් විද්‍යාඥයෝ හොයාගෙන තියෙන අලුත් භූතැටි වලට ආපහු ආයි කැඩිලා තියෙනවා. ඒ නිසා ලෝකේ දැන් සුනාමිය ආපදා වුණත් ඉස්සරහට වැඩි වෙන්න පුළුවන්. නමුත් විද්‍යාවේ දියුණුව නිසා ඒකට වෙනම ක්‍රමවේද හදලා තියෙනවා. ඒ භූතැටියක් බුද අභ්‍යන්තරය ඇති වෙන භූකම්පනයක් හේතුකොට තමයි සුනාමියක් ඇති වෙන්නේ. ඒ භූකම්පනයක් වුණාම ඉතා ඉක්මනට මේ අනිත් ඒ අවට රටවල් වල දන්වන්න ක්‍රමවේදයක් සකස් කරලා තියෙන බොහොම දියුණු ක්‍රමවේදයක්. ඉතින් ඒක නිසා මේ අපිට සූදානමින් හිටියොත් සුනාමියකින් වුණත් කිසියම් වූ සහනයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ සියල්ලක්ම මේ අන්තර්ගත කරලා තමයි මෙතුමන්ගේ ජීවිතයේ අත්දැකීම් එක්ක තමයි මෙතුමා ග්‍රන්ථයන් මේ විදිහට ලියන්න පෙළඹිලා තියෙන කියන කාරණේ අපි ඔබට පැහැදිලි කරනවා. ඒකට මෙතුමනි මේ දැන් අක්වැස්ස අනිත් ශාස්ත්‍රීය ග්‍රන්ථවලට අමතරව මේ නවකථා ශාස්ත්‍රයටත් ඔබතුමා මේ යොමු වෙලා තියෙනවා. මේ අක්වැස්ස කියන්නේ ඒ වගේ ග්‍රන්ථයක්. මෙහි අන්තර්ගතයේ පෞද්ගලිකව මම රසවින්දට මං හිතනවා අපේ ප්‍රේක්ෂකයන්ටත් ඒ රසවින්දනය ලබා දෙන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. මොකද ඔබතුමන් මේ මැදිරියට ඇවිල්ලා ප්‍රථමයෙන්ම මම මේ කාරණේ විමසද්දී ඔබතුමන් පැහැදිලි කළා හරි අපූර්වට අහන් ඉන්න ආසයි. අපිට කතා කරන්න හිතෙන්නේ නැහැ. ඉතින් අපි කැමතියි මේ කතාවට පාදක වෙච්ච හේතු මොනවද කියන කාරණේ යට ගියාව දැනගන්න. ඉන්න අනතුරුව ඇයි නවකථාකරණයට පිවිසුනේ කියන කාරණේත් අපි පැහැදිලි කරමු. මම කලින් සඳහන් කළා මේ අපේ විවිච්ච අපේ මහාචාර්ය කාලෝපොන්සේක මැතිතුමා තමයි ඉල්ලීමක් කළේ ලියන්න නවකතාවක් කියලා. ඉතින් ගොඩක් අත්දැකීම් තියෙනවා පොලිස් ධාරීත්. මොකද සජිත් මට ගොඩාක් අවස්ථා ලැබුණා මේ එක තැනකට නගරයකට හරි එක පළාතකට කොටු වෙලා නොහිට දෙපාර්තමේන්තුව කියපු ඈත පළාත් වල වැඩ කරන්නේ. ඉතින් ලැබිච්ච ගොඩක් පළාත් මට මේ බොහොම දුප්පත් ගැමියෝ ඉන්න පළාත්.
බොහොම ගොවිතැන් කටයුතු කිරිච්ච ගැමි සංස්කෘතියක් තිබිච්ච පළාත් වල තමයි හිටියේ අපි. ඉතින් එහෙම ගියාම ඒගොල්ලොත් එක්ක අපේ තිබුණා මේ මට පොඩි බුමනාවක් තිබුණා. සාමාන්‍ය මම නිරීක්ෂණය කරන ඕන දෙයක්. මොන සිවුම්ම මිනිස්සුන්ගේ කටයුතු කිරීම හේංගුවෙක් නම් හේන කපන හැටි, ඒක පුච්චන හැටි, ඒගොල්ලන්ගේ තිබිච්ච හොඳ සාර ධර්ම ගොඩාක් තියෙනවා. අපි මේ පොත්වල තියෙනවා ඒවා. මං ලැබිච්ච අත්දැකීම්. මොකද අපි තාම අගය කරන්නේ ගැමියගේ තිබිච්ච ඒ සාමූහිකත්වයේ තිබිච්ච සාර ධර්ම. දැන් ඔය අක්වැස ලියවෙන්නේ ඔක පොලිස් කොස්තාපල්වරයෙක් කංසා හේනක් වටලන් හම්බෙකුම පැත්තේ ප්‍රසිද්ධ පැත්ත කංසවලට ගිහිල්ලා යා ඒකේ අතරමං වුණාට පස්සේ සිදුවෙන කතාවක්. ඉතින් කාල වේලාවක් තියෙද අපිට කතා කරන්න නැත්නම් ඒක හොඳ අපි තාම කෙටියෙන් අත්දැකීමක්. මොකද මේ පොලිස් කොස්තාපල්වරයා අනුරාධපුරේ රත්නල් බව කියන ගමේ ඇත්තටම බෙද මහත්තයෙක් හිටියා. බෙද මහත්තයෙක් පුතා විදිහට තමයි මම ওই කතාවට ගේන්නේ ආවා. ඉතින් ඒ පළාතේ මෙදවච්චේ පොලිසිය ඔවාසි මහත්තයා බේත් ගන්න ගියාම බෙද මහත්තයන් ඒ තාත්තයි පොලිස් ස්ථානිපතිගේ උගමනට තමයි මේ සුමනසිරි කියන මේ තරුණයා වැදෙන්නේ පොලිසියට. ඒතකොට ඒ කාලේ යා ක්‍රීඩාවලට සම්බන්ධ වෙනවා. ඉගෙන ගන්න දක්ෂයි. ඉතින් අම්මා ගුරුවරියක් අම්මා කියන්නේ උසස් පෙළ විභාගේ ලියලා ඉවර වෙලා වෛද්‍ය වෘත්තිය හරි ඉංජිනේරු වෘත්තියකට යන්න කියලා. නමුත් තාත්තගේ ඉල්ලීම තාත්තට තිබුණ අර ගමේ රාළහමිලගෙන් විච්ච පොඩි කරදර හිරියක් නෙමෙයි නිකන් කිසියම් මේකක් නිසා එයා ලොකු ඕනකමක් තිබ්බා මේ පුතාව පොලිසියට ගිහින්. ගමේ. ඉතින් තාත්තගේ ඉල්ලීමට ගියා. ඒ යනකොට මෙයාට පෙම්වතියක් හිටියා ගමේ. ඒ පෙම්වතියගෙත් එපා කියද්දි තමයි මෙයා පොලිසියට යන්නේ. කීලා මේ ගංජා අල්ලන්න ඉතින් මේ ආධුනික පොලිස් කොස්තාපල්වරේ මෙයාත් යනවා. ඉතින් ඒ කණ්ඩායම ගියාම මේ කණ්ඩායම කැලේ මැද්දේ යද්දි වලයක් පයින්නවා. ඒ වලයක් පැන්නාම මේ කණ්ඩායම සීසීකට යනවා. ඒක සුමනසිරි වෙනම තනි වෙනවා. තනි වෙලා මෙයාට හොයාගන්න බැරි වෙන පාර. ඊට පස්සේ මෙයා රෑ 3ක් ගලක් උඩ ඉන්නවා. මෙයාට කෑම බීමක් නැහැ. ඔය බෙලි දියුල් වගේ කකා ඉඳලා දවස් 3කට පස්සේ මෙයා ගහකට නැග්ගට පස්සේ මෙයාට පස්සේ පේනවා දුමක් ඈත හේනක. මෙයා දන්නවා ඉතින් ගංගුලේ හිටිය මිනිස්සෙක් නේ. ඉතින් මෙයා ඒක හොයාගෙන යනවා. ඒ යනකොට මෙයා මුණ හොදන්න තිබිච්ච වැවයට ගියාම මෙයාව කිඹුලෙක් කනවා. කිඹුලෙක් අල්ලනවා කකුල. ඉතින් ඒකේ කොහරි බේරනවා බරපතල තුවාලයක් වෙනවා. ඉතින් මෙයා අමාරුවෙන් අර ගියේ පැනලට යනවා. ඒ ගියාම එතන ඉන්නේ රූමත් තරුණ කාන්තාවක් විවාහක දරුවෝ දෙන්නෙක් ඉන්න පුංචි. ස්වාම පුරුෂයා නැහැ. ස්වාම පුරුෂයා කතාව කියන්නේ 1971 කැරැල්ලේදී මොන්රා පොලිසියට ගහන්න ගිහලා වැල්ලවාය පොලිසියට පහර දෙන්න ගිහිල්ලා ඒ වෙඩිකාලා මලා කියලා. ඒක තමයි යාගේ පිළිගැනීම උනේ ගම්මුන්ගේ පිළිගැනීම උනේ. ඉතින් මේ මිනිස්සු වැඩි හොයලා නැහැ මේක. ඊට පස්සේ ඉතින් දැන් මේ සුමනසිරිට බේත් කරන්නේ මේ කාන්තාව. බෙද මහත්තයෙක් ඉන්නවා ගමේ. ඒ බෙද මහත්තයාගෙන අහලා ගමේ ඇදී තියාගේ යාගේ ගෙදර පිළි තියාගෙන මේ ඉලගම් කළ මාස 3ක් යනවා. ඉතින් මේ තින්දී මේ කාන්තාව සුමනසිරිට මේ කාන්තාව ගැන කිසිම බලාපොරොත්තුවක් හැඟීමක් නැහැ. නමුත් කාන්තාවට මෙයා ගැන යම් හැඟීමක් තියෙනවා මේක එළියට එන්නෙත් නැහැ. දැන් මෙයා ගමට තාත්තට අම්මට ලියුම් අරිනවා, පෙම්වතියට ලියුම් අරිනවා. ඒ ලියුම් තැපැල් කරන්න දෙන්නේ අර කාන්තාවට. මේ කාන්තාව කරන්නේ මොකක්කෝ හේතුවක් නිසා මේ ලියුම් ඔක්කොම මේ වීසි කරලා එනවා. ඉතින් ඒක නිසා එහෙම ඔහොම කාලයක් ගිහිල්ලා මෙයා තුවාලේ සනීප වෙලා යනවා ගෙදර. ගෙදර යනකොට අර මෙයා ආදරය කරපු පෙම්වතිය ඒ පාසලක ඒ ප්‍රින්සිපල්ගේ විදුහල්පතිවරයාගේ පුතත් එක්ක සම්බන්ධයක් තිබුණේ නැහැ. නමුත් දෙමව්පියන්ගේ බලකිරීමට විවාහ වෙලා.
එතකොට මේ කතානායක සුමනසිරි එයා කල්පනා කරනවා ඉතින් එතකොට ඒ යනකොට අම්මා නැති වෙලා පුතා නැති වෙච්ච එක මොකද දැන් පොලිසියෙන් ඇහුවාම කියනවා දැන් පුතාන් වල හොයාගන්න බෑ දැන් සතෙක් කාලා වෙන්නේ නැති කියලා මේගොල්ලෝ හිතනවා. ඕම ගිහලා අම්ම නැති වෙනවා. ඊට පස්සේ මෙයා ගමට යනවා. ඒකට තාත්තත් ටිකක් අසනීප තත්ත්වෙන් ඉන්නේ. කොහොමරි තාත්තත් මෙයා ගියාට පස්සේ තාත්තත් නැති වෙනවා. ඊට පස්සේ මෙයා තියෙන ඔක්කොම ඉඩකඩ විකුණලා එනවා ආපහු මේ අර කාන්තාවගේ මොන්රාගලට. ඒ ඇවිල්ලා මොන්රාගලදී මෙයා මේ ඒතර පුංචි ළමයි දැන් ටිකක් ලොකුයි මෙයා ඒ ළමයින්ට උගන්වන්න අවශ්‍ය දේවල් කරනවා වත්ත පිටිය හොඳට අපෝ දියුණු කරනවා කළා තවත් ඉඩම් කැලලක් ගන්නවා එහෙම කරගෙන යනවා දැන් මෙයාගේ හිතේ තියෙනවා අර කාන්තාව සම්බන්ධ මොකද ඒ කාන්තාවත් බලා හිතාන් ඉන්නේ යාගේ පුරුෂයා නැති වෙලා මිය ගිහලා ඕම කාලයක් ගත වෙනකොට පුතා තරුණ වීර්යයටපත් වෙනවා පුතා අකමැති මේ අම්මගේ සම්බන්ධයකට එතකොට මේ ඔය අතරවාරේදී අර වෙද මහත්තයා මෙදිහත්ලා මේ දෙන්නා විවාහ කරනවා. මොකද ගමේ කතාවක් පැතිරෙනවා විවාහ වෙන්නේ නැතුව මේ ගෙදර ඉන්නවා කියලා. සුමනසිරි කැමතුන්නේ නැහැ ඒකට. ඉතින් එයා කියනවා අපි විවාහ වෙමු එහෙනම් කියලා නීති අනුකූල විවාහ වෙනවා. ඒ විවාහයේදීත් පුතත් එක්ක පොඩි ගැටුම් ඇති වෙනවා. කොහොම ගිහින් ඉතින් මෙයා වෙනම ඉඩම් කැලලක් කරා එකක් දිනු කරලා ඒකත් ගයක් හදලා ඉන්න අතරවාරේදී හදිස්සියේ දවසක් ඒගොල්ලෝ පොලියේ ගිහිල්ලා එනකොට ට්‍රැක්ටරේ මිනිස්සෙක් කෙනා රැවුලවා ගත්ත ටිකක් වයස්ගත වෙච්ච මිනිස්සෙක් කෙනා ඒ බැලුවාම එයා ඇවිල්ලා අර කාන්තාවගේ මලයේගිව ස්වාමි පුරුෂයා වෙලා තියෙන්නේ මොකද්ද වෙල්ලවයි පොලිසියේදී වෙඩි තියලා මලයේගුවට ඉතින්දී පොලිසිය අත්තරවට අරගෙන හමුදා පොලිසිය මෙයාව සිරබාරට මෙයා අනුරාධපුරේ බන්ධනාගාරගත වෙලා අවුරුදු 15කට 20කට පස්සේ තමයි මේ එන්නේ. ඒතකොට එයා ඇවිල්ලා පුතත් එක්ක කතා කරගෙන ඉන්නවා. ඒතර පුතා ඔක්කොම විස්තර කියලා දැන් මෙහෙමයි කියලා. ඒ මිනිස්සයා ඒ වෙලාවේදී කල්පනා කරනවා එයා යන්න ගමට යාගේ. දරුවෝ දෙන්න තනි කරන්න බෑ. දරුවෝ කියනවා යන්න එපා තාත්තා ඉන්න මේ. ඔන්න එයාට යන්න කියන්නේ. හැබැයි එතන දුව දෙපැත්තටම සම්බරව ඉන්නවා. පුතා බොහොම තදින් විරුද්ධයි. ඔය අතරතුරදී මේ දැන් විවාහ වෙලානේ තියෙන්නේ. සුමනසිරි බලාපොරොත්තු වෙන අපව යන්න නමුත් අර කාන්තාව කැමතුන්නේ නැහැ ඒකට. ඔම කියලා අවසාන වෙන්නේ. ගොඩක් ඔය අතරතුර ගැටුම් අරම තියෙනවා. අර පුතා ගොඩක් දරදඬු වෙනවා. තාත්තයි පුතයි දුවයි එකට ඉන්නේ. දුවත් විවාහ කරලා දෙනවා. දුව විවාහ කරලා දෙන්නේ සුමනසිරි තාත්තයන් ඉස්සෙල්ලා. වියදම් කළා එයා වෙන විවාහයක් කරලා දෙනවා. ඊට පස්සේ තාත්තයි පුතයි තමයි අන්තිමට ඉතුරු වෙන්නේ. ඉතින් ඒ පුතා බොන්න පටන් ගත්තා. ඊට පස්සේ එයා නරක ආශ්‍රයට වැහිලා අන්තිමට දවසක් සුමනසිරිගේ මෝටරයක් හොරකම් කළා. ඒ ප්‍රශ්නේ පොලිසියට ගිහින් පැමිණිල්ලක් කළා කියලා මෙයා පිහින් අරින්න ගියා ඒ මිනිස්සයා සුමනසිරියට. නමුත් එයාව බේර ගන්න ඉස්සරහට වෙන්නේ අම්මා. අම්මට පීපාරය දීලා අම්මා මලා. ඊට පස්සේ මෙයාට දැන් සියල්ලම අහිමි සුමනසිරියට අපේ සමගතයක් තියෙන්නේ. ඊට පස්සේ මෙයා යනවා මේ ගිල මහාන වෙනවා. ඒකමයි කතාව. ඉතින් මෙතුමා චිත්ත රූපම වෙන ආකාරයට මේ වගේ නිර්මාණයන් සමාජයට දායද කරලා තිනවා. අපි ඔබට ආරාධනා කරනවා මේ ග්‍රන්ථයන් ඔබට පුළුවන්කම තිබෙනවා. අපි අවසානයේදී මතක් කරන්න ඔබට මේ ග්‍රන්ථයන් කොහෙන්ද ලබා ගන්න පුළුවන් කියන කාරණය. එතකොට ඔබට පුළුවන්කම තිබෙනවා මේ නිර්මාණවලට පාඨකයෙක් විදිහට ඔබේ දායකත්වයට ලබා දෙන්න. ඔබට කොහොමද මේ නිර්මාණ දැනෙන්නේ කියලා එතුමාගේ තව නිර්මාණ ඉදිරියට අපිට මේ විදිහට සමාජගත වුණාට පස්සේ අපිට පුළුවන්කම තිබෙනවා රස විඳින්න. හොඳයි කෙටි විරාමයක් ලබා ගන්න ඕනේ. විරාමයෙන් අනතුරු නැවතත් සම්බන්ධ වෙමු. හොඳයි නැවතත් ජීවන ගෙත්තම වැඩසටහන සමගිනුයි ඔබ සම්බන්ධ වෙන්නේ. ඉතින් අපි අද දවසේදී මේ ලේඛන කලාව පිළිබඳවත් ඒ වගේම මේ පොලිසියේ ජීවත් වුණු පුද්ගලයෙක්ගේ ජීවිත කතාවේ අභියෝග මොනවාද සහ ඒ අත්දැකීම් මොනවාද කියන කාරණේ පිළිබඳවත් අපි ඔබට පැහැදිලි කරනවා. ඉතින් මේ අපි කතා බහ කරන දේවල් තුළ ඔබේ ජීවිතයට ගැනීමට බොහෝ කරුණු කාරණා තිබෙනවා. ඔබ අභියෝගවලට සමහරක් විටක අපි මුහුණ දෙන්න තියා හිතලවත් නැති අභියෝගවලට මුහුණු දුන්න කෙනෙක් ඒ අත්දැකීම් තියෙන ඒ
පරිචයක් සෑහෙන පරිචයක් තියෙන පුද්ගලෙක් පිළිබඳව තමයි අපි අද දවසේදී ජීවන ගෙත්තම වැඩසටහන තුළින් කතා බහට ලක් කරන්නේ. ඉතින් අපේ වික්ටර් පෙරේරා මැතිතුමනි අපිට කාල වේලාව ඉතාමත් කෙටියෙන් තියෙන නිසා අපි මේ සූදානම් වෙන්නේ ඔබතුමාගේ මේ සංක්‍රාන්තිය ඒ වගේම බිම්මල් සහ යකඩ සපත්තු මේ ග්‍රන්ථ දෙක පිළිබඳව ඉතාමත් කෙටියෙන් කතා කරලා ඊට පස්සේ ඔබතුමාට අපි රාජ්‍ය සම්මාන ලැබුණු ග්‍රන්ථයක් තියෙනවා. ඒ තමයි මේ පොලිස් ඉතිහාසය සහ ප්‍රජා පොලිස් සේවය කියන එක. එතකොට ඒ සම්මානත් තියෙන නිසා අපි මේ කාරණා දෙකම පිළිබඳ කෙටියෙන් කතා කරනවා. මම හිතන්නේ මේ දෙකේම තියෙන්නේ සමාජ අසාධාරණ ලක්වෙච්ච අපේ ජන ජීවිතයේ මිනිස්සු දේශපාලන බලය සහ මුදල් බලය කියන දෙක කාර්යයක් තිස්සේ ලංකාවේ නරක විදිහට ක්‍රියාත්මක වෙන්නේ. මොකද ඒකෙන් ඒ කතා දෙකටම පාදක වෙන්නේ ඒ වගේ අත්දැකීම් දෙකක්. සත්‍යම සිද්ධ වෙන්නේ නෙවෙයි. නමුත් මම අසාධාරණ ගත්ත නැත්තම් මම විභාග කරපු පරීක්ෂණ කරපු කතන්දර. ඒ දෙකම මට කෙටියෙන් කියන්න පුළුවන් සමාජ අසාධාරණ සම්බන්ධව ගොඩාක් මේ සමාජය යටි තලි දැන් බිම්මල් සහ යකඩ සපත්තු කියන අර්ථයෙන් පැහැදිලි වෙන්නේ. බිම්මල් කියන්නේ බොහොම ඉක්මනට පොඩි වෙන දෙයක්. යකඩ සපත්තු කියන්නේ බොහොම බලේ බර තියෙන දෙයක්. ඉතින් එහෙම සමාජ අසරණ වෙච්ච උදවියක තමයි පොත් දෙකේ තියෙන්නේ. ඉතින් අපි ආරාධනා කරන ඔබට මේ අර බිම්මල් සහ යකඩ සපත්තු කියන කෘතියේ ග්‍රන්ථය ගත්තට පස්සේ මම මෙහි පෙරවදන සහ අන්තර්ගතය සම්බන්ධයෙන් කෙටියෙන් මම පොඩි විපරමක් කළා. මේකේ තියෙනවා මේ කාන්තාවකට සිදුවුණු සිදුවීම් සම්බන්ධයෙන් සහ මේ සමාජයේ තියෙන අර බලය තියෙන පුද්ගලයින්ට කොයි විදිහටද බලය නොමැති මිනිස්සුන්ට මේ සමාජයේ මේ නිර්ධන ප්‍රාන්තිකයන්ට සලකන තත්ත්වය කොයි වගේද කියන කාරණාත් අපිට පැහැදිලි කරගන්න පුළුවන්. ඉතින් ඔබ මේ කෘතීන් අරගෙන රස වින්දොත් මීට වැඩි රසයක් ඔබට ලබා ගන්න පුළුවන් කියන කාරණේ අපි මතක් කරනවා. ඒ වගේම 2016 වසරේදී ඔබතුමාගේ පොලිස් ඉතිහාසය සහ ප්‍රජා පොලිස් සේවය සම්බන්ධයෙන් ඔබතුමාගේ රචනා කරපු කෘතිය සම්බන්ධයෙන් අපි කතා කරමු. මේක ශාස්ත්‍රීය පැත්තට නැඹුරු කෘතියක්. ඇත්තටම මගේ පොලිසිය අත්දැකීම් එක්ක සහ මම කියවා දැනගත් කරුණුත් එක්ක මේ පොත මම ලියන්නේ. මේ කෘතියෙන් මම සජිත් ඉදිරිපත් කරන්නේ දැන් අපිට පොලිසියක් අපි 2500ක ඉතිහාසයක් ඊට වඩා විශාල දීර්ඝ කාලයක ඉතිහාසයක් අපි 2500ක අපි දැනට අපි දන්න ඉතිහාසය ඊට වඩා එහාට ගිය ඉතිහාසයක් අපිට තියෙනවා. ඒ වගේම අපි වගේ හොඳ සංස්කෘතියක් අපිට තියෙනවා. ඉතින් ඒ කාලවලදී අපි මේ රටේ නීතිය ක්‍රියාත්මක වුණා. නඩු ඇහුණා. දැන් නමුත් මේ ඉංග්‍රීසියෙන් අපිට මේක අඳුන්ලා දෙන්න ඉස්සෙල්ලා අපිට හොඳ නීති පද්ධති තියෙන්න ඕනේනේ. අනිවාර්යයෙන්. මෙච්චර දියුණු ශ්‍රේෂ්ඨාචාරයක් තියෙන රටක තියෙන්න ඕනේ. ඒකට ඒ සම්බන්ධ ඇත්ත ගොඩක් වියතුන් පොත් ලියලා තියෙනවා. ඔය මහාචාර්ය මාල්නී අඳගම මහත්මිය ලියලා තියෙන අපේ ගම්සභා ක්‍රමය කියලා. ඒකෙත් පැහැදිලි කරලා තියෙනවා ඒ කාලේ තිබිච්ච මේ අපි නීති ක්‍රියාත්මක වීම සම්බන්ධව ගම හරහා. ඒතකොට මේක අපිම කියන්නේ අපිට තියෙන්නේ ඉංග්‍රීසියෙන් මේ යටත් විජිතයකට ඔබින විදියට ගැලපෙන විදියට හදපු නීති පද්ධතියක්. ඒ කියන්නේ මේක ඇවිල්ලා යටත් විජිතවාදී ආකෘතියක් උඩ ගොඩනගපු පොලිසියක් තමයි අපි 1866 හම්බ වුණේ අංක 16 පනතින්. මේ පොලිසියේ මේ දක්වා ඒ පොලිසිය හැදුවේ ශ්‍රීමත් රොබර්ට් ෆීල් කියලා කෙනෙක්. හැබැයි එයා ඒගොල්ලන්ගේ පොලිසියට ඒගොල්ලන්ට ඕනේ විදිහට ජනතාවගේ අභිවෘද්ධිය සඳහා අපේ පොලිසිය හැදුවේ ඒගොල්ලන් මේ රටේ ධනය හුරා ගන්නකොට බදු වලින් වෙනත් දේවල් වලින් එකට විරුද්ධව මිනිස්සු උද්ඝෝෂණය කරනකොට ඒ උද්ඝෝෂණය මැඩ පවත්වන්න ඕනේ පොලිසියක් තමයි හැදුවේ. තාම ගේන්නේ ඒකනේ අපි ගේන්නේ. දැන් අපි උද්ඝෝෂණ වලට අපි විදිහට දෙන්නේ අපි ඒකයි. ඉතින් ඒ රටේ එහෙම නැහැ. ඉතින් අපේ පොලිසිය ඔහොම ගිහිල්ලා ඉතින් අපි මේ අපේ පනත අපි පොඩි සංශෝධන ගොඩක් කරලා තියෙනවා. එහෙම කළා කියලා මේ මූලික මොඩල් එකෙන් මේ ආකෘතියෙන් අපි අයින් වෙලා නැහැ. ඉතින් මේක තමයි මට පෙන්නන්න ඕනකම තිබුණේ. මොකද පොලිසිය අපි ලෝකෙම පොලිසිය වල ඉතිහාසය අපි ලියලා තියෙනවා. ඒ වගේ අපිට වෙච්ච දේ දැන් සාමාන්‍යයෙන් අපි ලංකාවේ අපිට තියෙන අප්‍රෝච් දෙකක් තියෙන ඕනම දෙයකට. අපි පොලිසිය පැත්තෙන් ගත්තොත් අපි කියමු යමක් සිද්ධ වෙන්න ඉස්සෙල්ලා කටයුතු කිරීම නැත්නම් වළක්වා ගැනීම. ඒකට කියන ප්‍රොඇක්ටිව් අප්‍රෝච් කියලා. ඔබතුමා සඳහන් කළා තියෙනවා ගන්තේ මම හිතන්නේ මේ ප්‍රොඇක්ටිව් අප්‍රෝච් කියන්නේ
යමක් වෙන්න ඉස්සෙල්ලා කටයුතු කිරීම. අපි කරන්නේ රියැක්ටිව්. උනාට පස්සේ අපි ඒක හොයලා බලනවා, එන ක්‍රියා කරනවා, බලනවා. ඒ පොලිසිය විතරක් නෙමෙයි, ගොඩක් දේවල් වල රියැක්ටිව් පැත්තම අපි ඉන්නේ. දැන් සාමාන්‍ය ලෝකේ සම්මතයක් තියෙනවා වඩා හොඳ ක්‍රමය තමයි ප්‍රොඇක්ටිව් අප්‍රෝච් එකක්. ඒ කියන්නේ යමක් වෙන්න කලින් එහෙම දෙයක් සිද්ධ වෙන්න පුළුවන්ද? එහෙනම් එහෙම කොහොමද මේක වෙන්නේ? ඒකට ඒ වෙන්න තියෙන මූලික හේතු හොයාගන්න එක. දැන් අපි කතා කරමුකෝ අපි පොලිසිය ගැන. පොලිසිය මූලික දේ තමයි අපරාධ සිදුවීම. ඒ අපරාධ සිදුවීමෙන් පස්සේ කටයුතු කරන් දෙකක් කරන්න පුළුවන්. එකක් අපරාධ සිද්ධ වුණාට පස්සේ අපි රියැක්ටිව්. ඒ කියන්නේ අපරාධයේ තියෙන තැනට ගිහිල්ලා අපි ඒක ගැන හොයලා සැකකාර අතනට අරගෙන නීති ඉස්සරහට ගෙහල්ලා නීතිය පසදලා ඒක සාක්ෂි තිබුණොත් වැරදිකාරයා වෙනවා නැත්තම් නැහැ. ඒක තමයි ඒක ක්‍රමයක්. වැඩිපුර අපි කරන්නේ ඒ ක්‍රමයට. නමුත් ගොඩක් දියුණු රටවල් දියුණු පොලිසිය කරන්නේ මේ ප්‍රොඇක්ටිව් පැත්තේ. ඒ කියන්නේ යමක් වෙන්න ඉස්සෙල්ලා අපරාධයක් වෙන්න ඕනේ කාරණා දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපරාධයක් වෙන්න කෙනෙක්ගේ හිතේ ඇති වෙන අපරාධ චින්තනයක්. අපරාධ පිළිබඳ සිතක් පහළ වෙන්න ඕනේ. ඊළඟට ඒකට අවශ්‍ය සුදුසු අවස්ථාවක් තියෙනවා. හොඳටම ආරක්ෂාවද කියනවා නම් එහෙම කරන්න හිතේ තිබුණත් කරන්න බෑ. බලාගෙන යනවා. අවස්ථාවක් ලැබෙනවා. මෙන්න මේ දෙකෙන් දැන් ප්‍රජා පොලිසිය කියන්නේ මෙන්න මේ පදනම මත ගොඩනගපු සංකල්පයක්. ඒක මහජන සම්බන්ධතාවය නෙමෙයි. වෙනම සංකල්පයක් ඒක. මේකෙදි කරන්නේ අපරාධයක් ඇති වෙන්න තියෙන ඉඩකඩ ඉස්සලා කරන්නේ අහුරනවා. කියන්නේ ඔබතුමාට තියෙනවා නම් CCTV කැමරා තියෙනවා නම් ඒම කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වීදියේ ඉන්න ඔක්කොම එකතු වෙලා අන්‍යෝන්‍ය සහයෝගයෙන් මේ වීදියේ තියෙන ගෙවල් වල ආරක්ෂාව පතනවා නම් අපි කියමු දැන් සමහර රටවල් වල දැන් ඒගොල්ලන්ගේ වීදිය වල තියෙනවා මුළු ඔක්කොම ගෙදර නැහැ. දවල් කාලේ. ඒතර මේ වීදිය වල තියෙනවා මේ වීදිය සම්බන්ධව මේ සාමූහික කටයුතු කරනවා. එතකොට ඒ උදවිය අනිත් අයගේ අන්‍යෝන්‍ය විදිහට ඒකන් ආරක්ෂාවක් සපයනවා. නැත්නම් ඒ පළාතේ පොලිසිය යම් කෙනෙක් එතන බාර වෙ ඉන්නවා. ඒ විදිහට ඒගොල්ලෝ අපරාධයක් වෙන ඉඩකඩ තමයි මුලින්ම ලක්වන්නේ. ඊට පස්සේ මිනිසුන්ගේ හිතවල අපරාධ ඇති නොවන තත්ත්වෙට කටයුතු කරනවා. ඒ කියන්නේ දුගී දුප්පත්කම නිසා ආර්ථික ප්‍රශ්න වැඩි වෙනකොට හොරකම් කරනවා. ඉතින් එහෙම දේවල් ඇති නොවෙන්නේ රටවල් කටයුතු කරන්නේ ඒකයි. මොකද ඒක තමයි මේ ප්‍රජා පොලිසිය මූල ධර්ම වෙන්නේ. මේකට ඔබතුමාට මේ සම්මානයක් මට මේ සම්මානයක් හම්බ වුණා 2017 රාජ්‍ය සාහිත්‍ය සම්මානය හොඳ විෂයක සමාජ ශාස්ත්‍ර හොඳම කෘතිය ලෙස 2017 දී හම්බෙලා තියෙනවා. මේ ග්‍රන්ථයට හිමි වෙලා තියෙන සම්මානය රාජ්‍ය සම්මානය. ඉතින් රාජ්‍ය සම්මානයෙන් පිදුම් ලබන්න සාමාන්‍ය කෘතියකට බෑ. හැබැයි ඉතින් මේ කෘතියට රාජ්‍ය සම්මානයෙන් පව පිදුම් ලබන්න පුළුවන්කම ලැබුණේ මේ කෘතියේ තියෙන වටිනාකම නිසා. ඉතින් ඒ වගේම අපි කළුතර දිසාව කියන කෘතිය පිළිබඳවත් අපි කතා බහ කරන්න ඕනේ. මෙයටත් රාජ්‍ය සම්මාන හිමි කරගන්නට පුළුවන්කම ලැබුණා. අපි වෙලාව ඉතාමත් අඩු නිසා අපි ඉතාමත් කෙටියෙන් පැහැදිලි කරමු. මේ තියෙන්නේ කළුතර දිසාව කියන ග්‍රන්ථය. ඔබට පේනවා ඇති මේ ග්‍රන්ථයත් අපි සමීප රූප රාමෝසේ අපට ගෙනෙන්නට කටයුතු කරනවා. ඉතින් මේ ග්‍රන්ථය පිළිබඳවත් අපි කෙටි පැහැදිලි කිරීමක් කරමු. කෙටියෙන් පැහැදිලි කරන්න මොකද පොතක් කාලයක් තිස්සේ මම පරීක්ෂණයක් කළා කරපු පොතක්. දැන් සජිත් ඔයා වගේම මමත් කවුරුත් අපේ රට ආදරේ. ඊට පස්සේ අපි ආදරේ උපන් දිස්ත්‍රික්කයට. ඊගරට පාසලට ආදරේ. අපේ ගමට ආදරේ. ඉතින් මගේ ලොකු ගෞරවයක් තියෙනවා කළුතර ගැන. මොකද කළුතර සුවිශේෂී දිස්ත්‍රික්කයක්. ගොඩක් කාරණා නිසා. දැන් අපි ගත්තොත් ලංකාවේ තියෙන ඕනෑම දිස්ත්‍රික්කයකට වඩා ගංගා ජලවහන පද්ධතිය අපේ විශාලයි. අපිට තියෙන ගංගා 3ක්. බෝල්ගොඩ ගඟ තමයි මේ පැත්තේ මායිම. මැදින් යන කළු ගඟ විශාල අතු ගංගා රාශියක් තියෙන. ඊට එහා පැත්තේ මායිම තමයි මොකක්ද බෙන්තොට ගඟ. ඒ මේ ගංගා සහ ඒ ගංගා පද්ධතියට සම්බන්ධ වෙච්ච අතු ගංගාත් එක්ක බලනවා විශාල ජලවහන රටාවක් අපිට තියෙනවා. ඒක අපේ කෘෂිකර්ම ගොඩක් ඉහළයි. ඊළඟ අපේ පරිසර පද්ධතිය ගත්තාම අපි මූදවට ඉඳලා ගත්තාම විරලාසන පරිසර පද්ධතිය ඉඳලා අපි සිංහරාජ්‍ය මායිම දක්වා යනවා. අපිට පොඩි දේශගුණ වෙනස්වීමකුත් තියෙනවා. ඒ වගේම ලංකාවේ තියෙන අභ්‍යන්තර ජලාශ විශාල සංඛ්‍යාව විශාලම ජලාශ දෙක තියෙන බොල්ගොඩ ජලාශ දෙක. උතුරු බොල්ගොඩ ජලාශය සහ
දකුණු ජලාශය. මේ ආදි වශයෙන් ගත්තාම භූගෝලීය කරුණු, දේශගුණික කරුණු ලංකාවේ තියෙන එකම වගුරු වනාන්තරයේ තියෙන්නේ උලස්සිංහල ප්‍රදේශයේ. තාම ඉතුරුලා තියෙන ඉච්චරයි. ඉතින් මේ වගේ ස්වභාවික පරිසර පද්ධති ඒවට අනුකූල වෙච්ච ජෛව විවිධත්ව අපිට විශේෂයි. ඉතින් ඒ වගේම අපි ගොඩක් කඩුතුරින් අපේ දේශපාලන ඉතිහාසය ගත්තත් අධ්‍යාපනයේ පියා කියලා කියන්නේ ගාල්ලෙන් ඉපදුනාට ඇමතිවරයෙක් වෙන්නේ මතුගම ආසනේ. කවුද? CWW කන්නගර මෙතුමා. ඒතකොට එතුමා නිසා තමයි අපි නිදහස් අධ්‍යාපනය ලැබුණේ. ඉතින් ඒ වගේම අපි අගමැතිවරයෙක් අපි පළාතෙන් බිහි වුණා රත්නසිරි වික්‍රමනායක මහත්තයා, ලලිත් ඇතුවසුදලි මහත්තයා. ඒ වගේ විශාල පිරිසක් ඉන්නවා ප්‍රබල දේශපාලඥයෝ මේ රටට විශාල සේවයක් කරනවා. ඊට පස්සේ කලාකාරයෝ ගත්තාම විශාල ප්‍රමාණයක් ඉන්නවා. ප්‍රේමශ්‍රී කේමදාස, ප්‍රේමකීර්ති අල්විස්, එතකොට මර්වින් පෙරේරා මේ ආදි වශයෙන් කවි ඉන්නවා මියුන ප්‍රේමතිලක, හොර්ණ ඩී.ඒ. කුමාරසිංහ ඒ ආදි වශයෙන්. එතකොට සාහිත්‍ය නවකතාකාරයෙක් ඉන්නවා අපේ කීප දෙනෙක් ඉන්නවා කරුණාසේන ජයලත් ප්‍රමුඛයෙක්ගේ උකතුන් ගත්තාම මල්ලසේකර මහත්තයා ඒ ආදි වශයෙන් විශාල පිරිසක් ඉන්නවා. ඒ නිසා මේක සුවිශේෂී දිස්ත්‍රික්කයක්. ඒකට පුරාවිද්‍යාත්මක වටිනාකම් තියෙන සිද්ධාස්ථාන තියෙනවා. සිද්ධාස්ථාන සහ වෙනත් තැන් ස්ථාන 48ක්. මේ ග්‍රන්ථය මෙතන පිටු කීයකින් සමන්විත වෙනවද? මේක පිටු 715ක්. 715ක පොතක්. ඉතින් මේකේ ලියන්න බැරි වෙච්ච කොටස තමයි දැන් මම ඊළඟට ලියලා තියන්නේ. අපේ පොත විශාල වීම නිසා මට සිද්ධ වුණා පරිච්ඡේද දෙකක් අයින් කරගන්න මේ පොතෙන් අපේ ගැමි සංස්කෘතිය සහ ජනශ්‍රුති සම්බන්ධව කරන අභිචාර විදි ඒ සම්බන්ධව. එතකොට මොකද අපි තමයි ඊළඟ පොතෙන් එන්නේ ඒක. දැන් අපිට තියෙනවා දැන් අපි අභිචාර විදි කියලා කියන්නේ අපි ওই ගම්මඩු, දෙවොල්මඩු, තොইল පොයිලර මේව ගත්තාම අපිට තියෙන රයිගම ශෛලිය කියලා වෙනම ශෛලියක්. දැන් නාඩගම් ගම්මඩු, දෙවොල්මඩු සම්බන්ධව ගත්තාම තියෙන මාතර ශෛලිය, බෙන්තොට සහ රයිගම ශෛලිය. අපි කටයුතු කරන රයිගම ශෛලිය. ඉතින් අපිට ආවේනික වෙච්ච කලාවක් තියෙන ඒ සම්බන්ධව ගත්තාම ඊට පස්සේ ඒ වගේම ගොඩාක් මේ රටේ ප්‍රකට වෙච්ච ඔය පොකුණුවිට ඇන්ඩිසන් ජෝර්නාන්සේ වගේ ගොඩක් උදවි වෙන මේ සම්බන්ධව කටයුතු කරපු. ඉතින් ඒක තමයි ඊළඟ පොතට එන්නේ. ඒ වගේම අපේ චාරිත්‍ර ආයිත්‍ය අපිට තිබිච්ච අපේ ජීවනෝපාය සම්බන්ධ දේවල් එකතු කරලා ඒ පොත මම ලියලා ඉවර කරලා තියෙන්නේ. අනාගත දවසක අපි කතා කරමු. ඉතින් කතා කරන බොහෝ දේ තිබෙනවා. නමුත් කාල වේලාව හරස් වෙලා තියෙන්නේ. අපි ඉතාමත් කෙටියෙන් අවසාන වශයෙන් ඔබතුමන්ට මොනවද කියන්න තියෙන්නේ කියන කාරණේ අපි පැහැදිලි කරමු. මේ ලේඛන කලාව ගත්තට පස්සේ ඔබතුමන් අද වෙනකොට වර්තමානයේ තුල රාජ්‍ය සම්මානලාභී ලේඛකයෙක් බවට පත් වෙලා තියෙනවා. එතකොට ලේඛන කලාවට අලුතෙන් පිවිසෙන්න ඉන්න කෙනෙක් ඉන්නවා නම් මොන වගේ දේවල්ද ඔබතුමාට කියන්න තියෙන්නේ ඔවුන් වෙනුවෙන් මේ තරුණ පරම්පරාවට? මට දකින්න ලැබෙන සමාජ කඩාවැටීමක් තියෙන මෙන්න මේ විදිහට. දැන් අපේ 20 වෙනි සියවසේ මුල් කාලේ වගේ වෙනකොට මෙතහරිය වෙනකොට දැන් මේ විවෘත ආර්ථිකය එන්නේ ඉස්සෙල්ලා කාලෙදී අපේ අම්මලා මිනි සම්බර ගත්තා. එතකොට හාල් ගරාගත්තා නෑ මිලි. මුට්ටිය ඩිපේ තියලා උයා ගත්තා. එතකොට හාල් වීගෙන හල්ලා වංගෙඩිය කොටා ගත්තා. මේ ඔක්කොම කරලා බතක් උයනවා. ව්‍යංජන දෙක තුනක් උයනවා. එතකොට රෙදි හොදාගත්තේ ගලේ ගහලා. දැන් මේ එහෙමත් කළා අන්තිමට හැන්දෑවට රැට ලාම්පුවක් හරි කුප්පි ලාම්පුවක් හරි තියලා පැදුරක් උයනවා. එහෙම නැත්තම් ස්වාමි පුරුෂයා ගොවියෙක් නම් උදව් කරනවා. ඉතින් මේ ඔක්කොම කරලා එයා කාලේ ඉතුරු කරගෙන ඉවත් කරනවා. නමුත් දැන් දකිනකොට අපි මේ විවෘතාර්ථිකයට පස්සේ වෙච්ච කලබගෑනියක් නේ තියෙන්නේ. දැන් මේ ඔක්කොම කරන්නේ විදුලිය. හාල් ටික තිබ්බ රයිස් කුකර් එකේ වතේ දෙනවා නිකන්. කඩේ තමයි ඔක්කොම දේවල් තියෙන්නේ. කහදුරු මිරිසරාමේ ඔක්කොම තියෙනවා. ඒවා දාන්න විතරයි තියෙන්නේ.
පොල් ගාන්නත් දැන් කම්මැලි පොල් ගාන්නෙත් නැහැ දැන් අපිට පිටිකල තියෙනවා. ඉතින් ගෑස් කුකරකින් තමයි අපි උයන්නේ ලිපේ ගිනි මොලවන්න අවශ්‍ය නැහැ. බත්තම් වන්න ඕනේ නැහැ. ඉතින් මේ ඔක්කොම කළාම අපේ අම්මලා ඒ දවස්වල පැය දෙකකින් දෙකකින් ඔය ඔක්කොම කළා පැය 3ක් ගියා කියලා කියනවා. එහෙම කළා තමත් කටයුත්තක් කරනවා. දැන් මගේ ප්‍රශ්නේ තියෙන්නේ ඒ අපේ ගෘහණිය ඉතුරු කරගත්ත කාලෙකෝ රැකියාවක් කරනවා නම් ප්‍රශ්නයක් මෙතන නැහැ. එහෙම නැත්තම් මොකද උනේ? මට දකින්නේ ඒකයි මේ අපි කියන මේ ස්මාර්ට් ෆෝන් කියලා. මේ ෆෝන් එක ගොඩාක් ප්‍රශ්න වලට මුල් වෙලා තියෙනවා. මොකද අපේ කාලේ කාදවන දැන් ඒ අන්තර්ජාලයට ගිහිල්ලා අපිට ගොඩාක් තියෙන ඉගෙන ගන්න දේවල්. නමුත් අපි අන්තර්ජාලය පාවිච්චි කරන්නේත් වෙන වෙන දේවල් සඳහා. ඒ කියන්නේ හුදු විනෝදය සඳහාමයි. ඉතින් අපිට අපි දැන් මේ විදිහට ඉස්සරහට ගියොත් මොකද දැන් හැන්දෑවේ රූපවාහිනියට වාඩි වුණාම සමහර ගෙවල් වල සමහර කාන්තාවෝ රෑ 11 12 වෙනකන් ඒක තමයි ඉන්නේ. එතකොට මේ සමාජ ක්‍රමයේ මේ වගේ දිගට ගියොත් පාලනයකින් තොරව අපි සමාජය කඩාවැටෙනවා. මම හිතුවා එකඟ වෙයි කියලා. මේක ලොකු ප්‍රශ්නයක් සමාජයේ. හොඳයි ඉතින් ඒක නිසාම අපි ඔබට ආරාධනා කරනවා දැන් මේ ජීවන ගෙත්තම වැඩසටහන තුළින් අපි මේ සමාජ ව්‍යසනයන් කොහොමද අපි නතර කරගන්න ඕනේ කියන කාරණය. ඒ වගේම තමයි මේ වැඩසටහන් තුළින් අපි ඔබට මේ සාහිත්‍යයේ තියෙන රසය, ලේඛනයේ තියෙන රසය ඔබට පාඨකයන් විදිහට ලබා දෙන්න කටයුතු කරනවා. ඉතින් ඒක නිසා ඔබට පුළුවන්කම තිබෙනවා දැන් මෙතුමාගේ ග්‍රන්ථයන් පිළිබඳව අපි දැනුවත් කළා වගේම දැන් ඇත්තටම මේ ග්‍රන්ථ පරිශීලනය කරන්න කැමති කෙනෙක් ඉන්නවනම් ඇත්තමනේ කොහෙන්ද මෙහෙම ගන්න තියෙන කියලා අපි පැහැදිලි කරමු ඉතාමත් කෙටි. ප්‍රකාශකයෝ ගොඩගේ පොත් ප්‍රකාශකයෝ මරදානේ ගන්න පුළුවන් ඉතින් ඉතින් සාමාන්‍ය සාහිත්‍ය මාසෙදී ඒගොල්ලෝ මේ සෑම පොතක්ම ගෙනියනවා ඒගොල්ලන්ගේ ප්‍රදර්ශන සඳහා. ඒ ඇරත් පොත් තියෙන සමහර පොත් නම් මම හිතන්නේ දැන් පළවෙනි මුද්‍රණය ඉවරයි. ඉල්ලීමක් කළොත් ඒගොල්ලෝ ලබා දෙන්න පුළුවන්. හොඳයි. ඉතින් ඔය ආකාරයෙන් තමයි ඉතින් අපි අවසාන වශයෙන් මෙතුමන්ගෙන් ඔබට පුළුවන්කම තිබෙනවා මෙතුමාගේ ග්‍රන්ථ සම්බන්ධයෙන් ඔබ පරිශීලනය කරන්න කැමැත්තක් තිබෙනවා නම් ඒ ග්‍රන්ථ ලබා ගන්න. ඒ කාරණෙත් අපි සිහිපත් කරමින් සූදානම් අපි සුබ ප්‍රාර්ථනා කරනවා ඉදිරියේදී අපිට තවත් ග්‍රන්ථ කිහිපයක්ම මෙතුමා අපි සමාජගත කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිට පුළුවන් මේ ග්‍රන්ථ සම්බන්ධයෙන් කතා බහ කරන්න. අද දවසේදී ඉතින් වටිනා කාලයක් කැප කරමින් අපත් සමග සම්බන්ධ වුණා. හිටපු පොලිස්පති ඊටත් වැඩියෙන් මෙතුමා කැමති රාජ්‍ය සම්මානලාභී ලේඛකෙක් විදිහට එතුමාව හඳුන්වනවාට ඉතින් අපි වික්ටර් පෙරේරා මැතිතුමනි ඔබතුමන්ට සුබ ප්‍රාර්ථනා කරනවා වගේම දීර්ඝාෂ ප්‍රාර්ථනා කරනවා තවත් කාලයක් මේ සමාජය වෙනුවෙන් මේ වගේ මෙහෙවරයන් සිදු කරන්න ශක්තිය ධෛර්යය ලැබෙන කියලා ආයුබෝවන් කියලා සමුදෙනවා ආයුබෝවන්. හොඳයි එහෙමනම් අපි සූදානම් අද දවසේදී ජීවන ගෙත්තම් වැඩසටහන මෙතකින් නිමවටපත් කරන්නට ඔබට සුබ දවසක් ආයුබෝවන්.